අපි අද බලන්න යන්නේ පුන්සිරි මහත්තයාගේ එකම මගක කියන සින්දුව. අපි ඒක මම හදාගත්තා. ඒක උඩ මම සෙල්ලම් කරලා පෙන්නන. ඊට පස්සේ කොටසින් කොටස මම කියලා දෙන්නම්. හරි සින්දුව T එක වෙන D minor එකේ ඉස්සෙල්ලාම කොටස වදින්නේ මෙහෙමයි. ඊට පස්සේ දෙවෙනි කොටස ඒ විදිහට වදින්නේ. කවුන්ට් පාර්ට් එකක් වදින එකම තමයි හැම ඉස්සලා. ඒ වගේ කවුන්ට් පාර්ට් එකක් වදින ඒ විදිහට තමයි වදින්නේ.
මම හිතනවා බලා ගන්න ඇති කියලා. නැවත වාරයක් පෙන්නන්න. verse එක දෙවෙනි කොටසත් ඒකමයි. මම කෝඩ් ටික ඉස්සරලා සින්දුව යන විදිහට කියන්න. ඉස්සරලා එකම මග කියද්දි එකම කියද්දි D minor එක, මග කියද්දි C එක, C major එක. යන්නේ කියලා අන්තිමට D minor. හරි ලේසි කෝඩ් ටිකක් තියෙන්නේ. ඊට පස්සේ එකම බිමක කියද්දි G minor එක එනවා. මේ විදිහට අහුවෙන්නේ G minor එක. එකම බිමක 7 නැලි කියද්දි F එක, F major එක, F major එක අහුවෙනවා. අය සෙනේ කියද්දි D minor එක, සෙනේ දියෙන් මේ විත කියද්දි F එක, පිර වෙන්නයි. මගේ කියද්දි D minor එක, පැතුම කියද්දි C එක, ඔබ මට හිමි වෙන්නයි කියද්දි D minor එක. හරිම ලේසි කෝඩ් ටික. ඊට පස්සේ verse එකේ එකත් මෙහෙමයි. D minor එක වැලේ පිපුණු මල. ඒක ඒ කොටස් දෙක මෙහෙමයි. D minor එකමයි අල්ලගෙන වැලේ පිපුණු මල. නොවේ වැලට බර බිගුම් සරා බැලුම් හෙලා කියන කම D minor එක විතරමයි. ඊට පස්සේ සිතේ කියද්දි G major එක එනවා. සිතේ රැඳුණු පෙම නොමදෙන් කියනකොට D minor එක එනවා. නොමදෙන් රටකට මගේ කියද්දි D minor එකමයි. ලොවෙන් කියද්දි C major එක එනවා. පිට නොයම් පලා කියද්දි D minor එක එනවා. මේ විදිහටයි කෝඩ් ටික එන්නේ. හරි බීට් එක පොඩ්ඩක් දාලා පෙන්නන්න. තමයි සින්දු වෙන්නේ. හරි මම හිතන්නේ මම ඔක්කොම කියලා දුන්නා D minor එක කී එක වෙන්නේ. ඉස්ලාම්